අපි අද grade 3 Tamil exercises lesson 47 ගැන බලමු. Let's see today the Tamil third grade lessons. தமிழ் மூன்றாம் தர பாடங்களை பற்றி இன்று பார்ப்போம். මෙතන කියලා තියන්නේ කීරිට இடத்தில் பொருத்தமான சொல்லை எழுதவும். සපයා ඇති ඉඩෙහි සුදුසු වචනය ලියන්න. Write the appropriate word in the space provided. මොකද දීලා තියෙන සුදුසු වචන ටික අප්පා ඇන්බු සින්නප් තුංග. ඉතින් මේ ටික ඔයගොල්ලෝ මේ හිස්තන දාලා ලියන්න ඕනේ. சின்ன பாவை, தந்த பாவை, மிகுந்த பாவை, இட்டு பார்ப்பேன், என் அருகில் வைப்பேன். ඉතින් හිස්තන මේ වචන හතරෙන් එක වාක්‍යයකට ගැලපෙනවා. ඉව දාලා ලියන්න. මෙතන ඔයගලන්ට උත්තර දීලා තියෙන්නේ சின்ன சின்ன பாவை, அப்பா தந்த பாவை, அன்பு மிகுந்த பாவை, பொட்டு இட்டு பார்ப்பேன், என்னருகில் தூங்க வைப்பேன். මොකද சின்ன சின்ன பாவை, அப்பா தந்த பாவை, அன்பு மிகுந்த பாவை, பொட்டு இட்டு பார்ப்பேன், என்னருகில் தூங்க வைப்பேன். ඒක තමයි උත්තර. ඔයගොල්ලෝ මුලින් ලියලා මේකත් එක්ක හරිද කියලා බලන්න ඕනේ. වෙනදා වගේමයි ඉංග්‍රීසි තේරුමයි සිංහල තේරුමයි ඔයගොල්ලන්ට දීලා තියෙන්නේ. හොඳට බලා ගන්න. சின்ன சின்ன பாவை. ඒ කියන්නේ පුංචි පුංචි බෝනිකා, අප්පා තන්ද පාවයි, තාතා දුන්න බෝනිකා, අන්බු මිහිඳ පාවයි, ආදරේ ඇති බෝනිකා, පොට්ටු ඉට්ටු පාර්පෙන්, තිලකේ තියලා බලනවා, එන්නරිහිල් තුංග වයිපෙන්, මන් ළඟ නිදි කරනවා. ඔන්න ඒක තමයි තේරුම. ඔයගොල්ලන් දැන් පොට්ටු කිව්වම මොකද්ද කියලා තේරුම සමහර විට දන්නේ නැතුව ඇති. කියන්නේ තිලකයකට තමයි පොට්ටු කියලා කියන්නේ. හරි? ඒ වගේ චින්න චින්න කියන පොඩි පොඩි පුංචි පුංචි කියලා. ඉතින් ඒ වගේ වචනවල මෙතන තියෙනවා. ඒක හොඳට බලා ගන්න. අපි දැන් ඉංග්‍රීසි තේරුම බලමු. சின்ன சின்ன பாவை, little little dolly, அப்பா தந்த பாவை, father gave the dolly, அன்பு மிகுந்த பாவை, feel love to the dolly, பொட்டு இட்டு பார்ப்பேன், will put a dot to the dolly, என்னருகில் தூங்க வைப்பேன், will let the dolly sleep beside me. ඒක තමයි ඉංග්‍රීසි තේරුම. මේකේ කියලා තියෙන්නේ සමාන තේරුම් ඇති වචන ඒකාබද්ධ කරමු. ඔත්ත පොරුල් තරුම් சொற்களை இணைப்போம். ඔත්ත පොරුල් කියන්නේ සමාන තේරුම් ඇති වචන. Let's combine words with similar meaning. මේ පැත්තේ පළවෙනි කොටුවේ දාලා තියෙන්නේ පාවයි, පූ, ඇන්නයි, කන්, කයි. අයිසරයක් කිව්වොත් පාවයි, පූ, ඇන්නයි, කන්, කයි. ඇන්නයි. ඔන්න එතන බලන්න. අන්නයි නෙමෙයි. ඇන්නයි කිව්වම අම්මාට කියනවා. අන්නයි කිව්වම අයියාට කියනවා. අන්න උතන වෙනස හොඳට බලාගෙන ඒකේ තේරුම දැනගන්න. අනිත් පැත්තේ තියෙන්නේ මැලර්, පොම්මයි, විලි, කැරම්, තායි. මැලර්, පොම්මයි, විලි, කැරම්, තායි. මම ඕගලන්ට එක උදාහරණයක් තමයි කිව්වේ. අර ඇන්නයි කියන්නේ. ඒ වගේ අනිත් ඒවත් ඇති පොඩ්ඩක් ඒකත් මෙතන අකුරු ටික හරියට බලා ගන්න. ඕගලන්ට පහසු වෙන්න මම උත්තර දීලා තියෙනවා. පාවයි කියන්නේ බොම්මයි. පොම්මයි. පාවයි කියන්නේ සමාන අර්ථයක් තියෙන්නේ පොම්මයි. පූ කියන්නේ මැලර්. ඇන්නයි, ඇන්නයිට තව වචනයක් තමයි තායි. කන් වලට තව සමාන තේරුමක් තියෙන වචනයක් තමයි විලි. කයි වලට කැරම්. පාවයි, පොම්මයි, පූ, මැලර්, ඇන්නයි, තායි, කන්, විලි, කයි, කැරම්. හැමතිස්සෙම කරනවා වගේ ඕගොල්ලන්ට මම දැන් මෙතන සිංහල තේරුමයි ඉංග්‍රීසි තේරුමයි දීලා තියෙන්නේ. මුලින්ම සිංහල තේරුම දීලා තියෙන්නේ පාවයි කියන්නේ බෝනික්කා, පූ කියන්නේ මල, ඇන්නයි කිව්වම මව, කන් කිව්වම ඇස, කයි කිව්වම අත. ඔන්න මේක තමයි මේ තේරුම, සිංහල තේරුම ඕගොල්ලෝ ඉගෙන ගන්න. මෙතන මම ඉංග්‍රීසි තේරුම දීලා තියෙන්නේ පාවයි කියන්නේ doll, පූ වලට flower, ඇන්නයි කියන්නේ mother, කන් කියන්නේ eye, කයි කියන්නේ hand.
මෙතන අහලා තියෙන්නේ වාක්‍යத்தை சரியாக මறுසීරமைக்கவும். වාක්‍ය නිවැරදිව නැවත සකස් කරන්න. Rearrange the sentence correctly. ඕගොල්ලන් පළවෙනි එක බැලුවොත් සට්ටයි පාවයිக்கு போட்டு பார்த்தேன். මෙතන මොකද වෙලා තියෙන්නේ? මේ වචන එහා මෙහා මාරු වෙලා තියෙන්නේ. වචන ඕගොල්ලන් හරියට ඕන කරන තැන දාලා ඒ වාක්‍ය හරියට නිවැරදිව නැවත සකස් කරලා ලියන්න කියලා තියෙන්නේ. හරිද? පළවෙනි එක சட்டை பாவைக்கு போட்டு பார்ப்பேன். 2 பாவை என் இருக்கும் மடியில். 3 அருகில் பாவை என் படுக்கும். 4 பாவை என்னுடனே இரவும் ஒன்றாய் பகலும் இருக்கும். පහ ඉනිය වායුම් පාවයිக்கு කන්නම් ඉරුක්කම්. දැන් මේක ඕගොල්ලන් හරි ගස්සලා ලියන්න. හැබැයි මේ උත්තරේ මම දීලා තියෙනවා. ඕගොල්ලන් දන්නවා මම උත්තර දීලා තියෙනවා කියලා. ඒ වුණාට උත්තරේ බලන්න යන්න එපා. මේක ඕගොල්ලන් ලියන්න. එතකොට තමයි ඕගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. මෙතන මම ඕගොල්ලන්ට උත්තර දීලා තියෙනවා. එක පාවයිக்கு சட்டை போட்டு பார்ப்பேன். பாவைக்கு சட்டை போட்டு பார்ப்பேன். என் மடியில் பாவை இருக்கும். என் மடியில் பாவை இருக்கும். என் அருகில் பாவை படுக்கும். என்னுடனே பாவை இரவும் பகலும் ஒன்றாயிருக்கும். பாவைக்கு இனிய வாயும் කන්නම් இருக்கும். ඔන්න ඔයගලන්ට වෙනදා වගේමයි මම සිංහල තේරුම ඉංග්‍රීසි තේරුම දීලා තියෙනවා. හොඳට බලා ගන්න. පළවෙනි එක පාවයිக்கு சட்டை போட்டு பார்ப்பேன். يعني මම බෝනිකාට කමිසයක් අඳවමි. 2 බෝනිකා එන් මඩිயில் පාவை இருக்கும். බෝනිකා මගේ උකුලේ වාඩි වෙයි. 3 එන් අருகில் පාவை படுக்கும். බෝනිකා මාසල නිදියයි. 4 என்னுடனே பாவை இரவும் பகலும் ஒன்றாய் இருக்கும். රෑත් දවාලෙත් බෝනිකා මග සිටි. 5 පාවයිக்கு இனிய வாயும் කන්නම් இருக்கும். බෝනිකාට ලස්සන කටක ඇස්ද ඇත. ඉතින් මේක ඕගොල්ලන් ඉරවුම් පහළුම් කිව්වම ඕගොල්ලන් දන්නේ නැහැ මොකද්ද කියලා. සමහර විට හැබැයි දැනගෙන ඉන්න ඕනේ. සමහර කට්ටියට දන්නේ නැත්තොත් ඔන්න බලා ගන්න පුළුවන් රෑත් දවාලෙත්. ඉතින් ඒ වගේ සමහර දන්නේ නැති ඒවා මේව දාන්නේ තේරුම දාන්නේ ඕගොල්ලන්ට ඉගෙන ගන්න. හොඳට බලාගන්න. මෙතන දැන් මම ඉංග්‍රීසි තේරුමක් දාලා තියෙන්නේ. එක තමයි පාවයිக்கு சட்டை போட்டு பார்ப்பேன். I dress the doll with a shirt. 2 என் மடியில் பாவை இருக்கும். Doll sits on my lap. 3 என் அருகில் பாவை படுக்கும். Doll lies beside me. 4 என்னுடனே பாவை இரவும் பகலும் ஒன்றாய் இருக்கும். 4 day and night the doll will stay with me. 5 பாவைக்கு இனிய வாயும் கண்ணும் இருக்கும். Doll has a beautiful mouth and eyes. ඒක තමයි ඉංග්‍රීසි තේරුම. මේකේනොත් ඔයගොල්ලන් දන්නේ නැති ඒවා ඉගෙන ගන්න පුළුවන්. මෙතන කියලා තියෙන්නේ දීපු පහත වාක්‍ය අර ලියමු කියලා. නැවත ලියමු කියලා. ඒ කියන්නේ අර ඉරේ ලස්සනට ලියන්න ඕනේ. Let's write the following sentences. மூத்தோர் சொல் அமிர்தம். மூத்தோர் சொல் அமிர்தம். මේ විදියටම ලියන්න. தந்தை தாய் பேன். தந்தை தாய் பேன். Please subscribe and press the bell button to watch more videos to learn Tamil. Thank you.